වචන පොතට අලුත් වචනයක්. අද කතා කරන්නේ දන්න වචනයක විවිධ භාවිතයන් කිහිපයක් ගැන. Motivation to English by Thushara Pandithawansha. ස්ටේට්මන්ට්. සාමාන්‍යයෙන් ස්ටේට්මන්ට් කිව්වම අපිට මතක් වෙන්නේ ප්‍රකාශය කියන වචනය. The president made a statement. ජනාධිපතිතුමා ප්‍රකාශයක් කළා. The president made a special statement. ජනාධිපතිතුමා විශේෂ ප්‍රකාශයක් කළා. මේ වගේ භාවිත කරන්න පුළුවන්. එතකොට මේකෙන් අදහස් කරන්නේ යම් කෙනෙක් රාජකාරී මට්ටමින් කරන වාචික හෝ ලිඛිත ප්‍රකාශයක් කියන එක. ඒ විදිහට අදහස් ප්‍රකාශ කිරීමක් වෙන්නත් පුළුවන් රාජකාරී මට්ටමේ. He produced a signed statement from the prisoner. එයා සිරකරුගෙන් අත්සන් කරන ලද ප්‍රකාශයක් ඉදිරිපත් කළා. දැන් බලමු තව භාවිතයක්. ඔයාලා අහලා තියෙනවනේ බැංක් ස්ටේට්මන්ට් කියලා යෙදුමක්. ඔව් මේකට කියන්නේ බැංකු ප්‍රකාශනය කියලා. ගිණුමකට සල්ලි ආපු සහ එළියට ගියපු වටිනාකම් දැක්වෙන වාර්තාවකටත් ස්ටේට්මන්ට් එකක් කියලා භාවිත වෙනවා. I received the bank statement today. මට අද බැංකු ප්‍රකාශනය ලැබුණා. Check your statement. ඔයාගේ ප්‍රකාශනය පරීක්ෂා කරන්න. හරි. දැන් මේ කතා කරපු දෙකම නාමපද විදියටනේ භාවිත වුනේ. දැන් බලමු නාම විශේෂණයක් විදියට භාවිත වෙන තැනක්. කැපිලා පේන්න හෝ විලාසිතාමය ආකාරයෙන් ගන්න නිර්මාණය කරපු ඇඳුමකට හෝ ආභරණයක් විස්තර කරන්නත් අපිට මේ ස්ටේට්මන්ට් කියන වචනය ඇඩ්ජෙක්ටිව් එකක් විදියට භාවිත කරන්න පුළුවන්. People don't mind spending 50,000 rupees for a statement piece. එතන piece කියලා කියන්නේ ඇඳුම හෝ ඒ ආභරණ වලින් එකක් කියන අර්ථය. හරි. මේ පාඩමිනුත් ඔයාලා යම් දෙයක් ගත්තනම් කමෙන්ට් එකක් විදියට ඒක සඳහන් කරන්න. අපි තවත් පාඩමකින් හමු වෙමු. තවත් මෙවැනි පාඩම් සඳහා Motivation to English සමග එකතු වන්න.